Apple ලා අලුතෙන්ම රිලීස් කරපු iOS 26.1 එකත් එක්ක ඔයාට ලැබෙන අලුත්ම ෆීචර්ස්. පළවෙනි එක තමයි ඔයාට මෙන්න මේ liquid glass design එක එපා වෙලා නම් තියෙන දැන් ඔයාට ඒක වෙනස් කරගන්න පුළුවන්. ඒකට ඔයාට කරන්න තියෙන්නේ settings වල display and brightness වලට ගිහිල්ලා liquid glass කියන ඔප්ෂන් එක ඇතුළට යන්න. ඊට පස්සේ මෙතන ක්ලියර් ඉඳලා ටින්ටඩ් වලට වගේ ඔප්ෂන් එක මාරු කරගන්න. දෙවෙනි එක තමයි ඔයා දැනටමත් දන්නවා ඇති ෆෝන් එක ලොක් ස්ක්‍රීන් එකේ තියෙදි මෙහෙම වම් පැත්තට ස්වයිප් කරලා කැමරාව ඔන් කරන්න පුළුවන්. ෆෝන් එක අන්ලොක් නොකරම ඕනම කෙනෙක්ට කරන්න පුළුවන් හින්දා මේ ෆීචර් එක සමහරවිට කරදරයක් වෙලත් ඇති. ඒත් මේ අලුත්ම අප්ඩේට් එකෙන් අපිට ඒක ඕෆ් කරන්න පුළුවන්. ඒකට ඔයා සෙටින්ග්ස් වල කැමරා කියන ඔප්ෂන් එකට ගිහිල්ලා පල්ලෙහාටම ස්ක්‍රෝල් කරලා මේ lock screen swipe to open camera කියන ඔප්ෂන් එක ඕෆ් කරන්න. දැන් ඔයාට කොච්චර ස්වයිප් කරත් කැමරා ඕපන් කරන්න බෑ. ඒ වගේම ටයිමර්ස් එලාම්ස් ඕෆ් කරන්න කලින් තිබ්බ ලොකුම ලොකු ස්ටොප් බටන් එක වෙනුවට මේ පාර ස්ලයිඩින් ඔප්ෂන් එකක් දීලා තියෙනවා. ඒ වගේම නම්බර් පෑඩ් එකේ UI එක, ෆොටෝස් ඇප් එකේ මෙනු එකේ UI එක, වීඩියෝ ප්ලේ ඉන්ටර්ෆේස් එක වගේ ගොඩාක් අලුත් UI updates බලා ගන්න පුළුවන්. ඉතින් මේ අලුත් අප්ඩේට් එක ගැන දැනගන්න ඔයාගේ iPhone එකේ තියෙන යාළුවව දැන්ම මෙන්ෂන් කරන්.